Everyone, යාළුවනේ, welcome back to Kalyani Academic Kingdom channel. Today I would like to share with you how to make a block for high waist pencil skirt. ඉතින් මේ වීඩියෝ එක තුළින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඉන උසට කොහොමද අපි pencil style සායක් නිර්මාණය කරගන්න කියලා දෙන්න. ඉතින් මේ වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දෙනවා පතුරුම කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේ සඳහා අවශ්‍ය මිමි මම මෙතන දාලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ මිමි වෙනුවට ඔයාලගේ මිමි යොදාගෙන මේ පතුරුම ලේසියෙන්ම හදාගන්න හැටි ඉගෙන ගන්න. ඉතින් ඔයාලට පතුරුමක් රහිතව වුණත් මේ ස්කර්ට් එක ලේසියෙන්ම කපලා මහ ගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේ පතුරුම නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා මම මුලින්ම මේ තිරස් රේඛාව මත මගේ ඉන ලියා ගන්නවා. ඉතින් මං ඉනට අරන් තියනවා අඟල් 26ක්. ඒක අපි පසුව මේ ඉන රේඛාව මත ලකුණු කරනකම් මං ඉන රේඛාව මේ විදිහට ඇඳ ගන්නවා. ඊට පස්සේ එතෙන් සිට අඟල් 8ක් මං උකුල උස දක්වා ලකුණු කර ගන්නවා. ඉතින් සාමාන්‍යයෙන් ඔයාලගේ උස අනුව මේ ඉනේ සිට උකුල මෙන්න වෙනස් වෙන්න පුළුවන්. එතෙන් සිට තමයි අපේ උකුල වට රේඛාව අපි ලකුණු කරගන්න ඕනේ. ඉතින් ඉන සඳහා මං අරගත්තේ අඟල් 26. ඒක හතරට බෙදාගෙන මං ඒකට අඟල් 1ක් එකතු කරගන්නවා මගේ ඩාට් සඳහා. ඉතින් ඔයාලට ගන්න පුළුවන් මෙහුම් වාසිත් එක්කම මේ මිමි ටික. ඉතින් ඔයාලා රෙද්ද මත කපලා මහනවා නම් මේ අඟල් 1 වෙනුවට අඟල් 1මාරක් හෝ අඟල් 2ක් එකතු කරගන්න. ඉතින් මම මෙතනදී මගේ සීම allowance වලට යොදාගන්නේ මෙහුම් වාසි 5යි. ඉතින් ඒ නිසා මම මෙතනදී අඟලක් තමයි මගේ ඉනවට හතරට බෙදලා එකතු කරගත්තේ. ඊට පස්සේ මගේ උකුල මිම්ම හතරට බෙදාගෙන මම ඒකට අඟල් භාගයක් එකතු කරගන්නවා. ඉතින් ඔයාලා ඇදෙන සුළු රෙද්දකින් මේ පෙන්සිල් ස්කර්ට් එක මහනවා නම් මේ අඟල් භාගය ඔයාලට එකතු කරගන්න අවශ්‍ය නැහැ. ඉතින් ඔයාලට ගොඩාක් ටයිට් එකට මහන්න ඕන නම් අඳින්න ඕන නම් මේ ටයිට් මේ පෙන්සිල් ස්කර්ට් එකට සාමාන්‍ය ඇදෙන සුළු නැති රෙද්දකින් උනත් මහනකොට මේ අඟල් භාගය අවශ්‍ය නැහැ කියලා හිතෙනවා නම් ඒක අයින් කරගන්න. ඉතින් මෙතනදී ඉලිහිල් බවට අවශ්‍ය නිසා තමයි මම මේ අඟල් භාගය යොදාගෙන තියෙන්නේ. ඉතින් මම කලින් කිව්වා වගේ ඔයාලා මෙහුම් වාසිත් මේකට එකතු කරගෙන රෙද්ද කපනවා නම් ඔයාලට ඒක කපා ගන්න පුළුවන්. ඒත් එක්කම ඔයාලා මෙතන ඉන මිම්ම ඉඳලා ඔයාලගේ සාය උස ගන්නකොට බෙල්ට් එක සඳහා අඟල් 2මාරක් හෝ 3ක් ඇරලා තමයි ඉනේ සිට උස ගන්න ඕනේ. මම මෙතනදී ඉනේ සිට උස අරන් තියනවා අඟල් 24ක්. ඒ 23ට අඟල් 1ක් එකතු කරගත්තම වාටිය සඳහා. ඉතින් වාටියට අඟල් 1මාරක් වුණත් ඔයාලට එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ විදිහට මං දැන් ලකුණු කරගන්න යන්නේ මගේ මිමි ටික. මුලින්ම මම උකුලමින්ම ලකුණු කරගන්නවා. මං බෙදාගෙන ඒකට එකතු කරගත්ත අඟල් භාගෙත් මේ විදිහට එකතු කරලා අඟල් 8මාර පල්ලට හිටින්නට මේ විදිහට මම රේඛාවක් ඇඳ ගන්නවා. එතකොට මගේ මේ කොටුව මා නිර්මාණය කරගන්නේ ඉනේ සිට සාය උස දක්වා කොටස උස විදිහටත් අරගෙන ඒ වගේම රෙදි කොටස පළල අපි ගන්නේ උකුලමින්ම හතරට බෙදාගෙන ඒකට ලිහිල් බවට අඟල් භාගෙත් එකතු කරලා ගත්ත ඒ ගාන තමයි මේ පළල විදිහට මම අරන් තියෙන්නේ. දැන් මේ කොටුව මත තමයි අපේ සාය අපි නිර්මාණය කරගන්නේ. දැන් මුලින්ම මම කරන්නේ මගේ ඉන හතරට බෙදලා අඟල් 1ක් එකතු කරගත්ත මේ මිම්ම ඒ කියන්නේ අඟල් 7මාර මේ ඉන රේඛාව මත ලකුණු කරගන්න එක. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට ඉනයි උකුලයි සම්බන්ධ කරලා හැඩය නිර්මාණය කරගන්න. ඉතින් ඔයාලට මේ විදිහට ඉක්මන් එකක් නැත්නම් ඔයාලට පුළුවන් අත උනත් පාවිච්චි කරලා මේක ඇඳගන්න. ඉතින් මේ 7මාර තමයි මම මෙතන ලකුණු කරගන්න යන්නේ. ඉතින් ඔයාලා ඉන සඳහා ගත්ත මිම්ම මම කලින් කිව්වා වගේ හතරට බෙදාගෙන ඩාට්ස් වලට අඟලකුත් එකතු කරලා තමයි මේ මිම්ම හදාගන්න ඕනේ. දැන් අපේ ඉනයි උකුලයි සම්බන්ධ කරගෙන ඉවරයි. දැන් මෙතන අපිට පුංචි වෙනස්කම් ටිකක් කරන්න තියෙනවා. හොඳින් බලන්න. මුලින්ම අපි කරන්න ඕනේ ඩාට්ස් අතර පරතරය. ඒ කියන්නේ අපේ ඇඳුම් වලට අපේ ගවුම් වලට බ්ලවුස් වලට ගන්න මේ ඩාට්ස් අතර පරතරය මිම්මම ඔයාලා අරගෙන ඒක දෙකට බෙදාගෙන මේ මැද නැම්මේ ඉඳලා ඔයාලගේ දකුණු පැත්තට මේ විදිහට ලකුණු කරගෙන මේ ඩාට් එකේ උස අඟල් 4ක් ගන්න. ඉදිරිපසට නිසා තමයි මේ අඟල් 4ක් අපි ගන්නෙ.
ඊට පස්සේ අඟල් භාගේ මේ විදිහට අපි ලකුණු කරගන්නවා. ඉතින් පිටිපසට අපි ඩාට්ස් එකේ උස අඟල් 5ක් හෝ 5මාරක් ගන්න පුළුවන්. ඉදිරිපසට ඔයාලට ගන්න පුළුවන් 4ක් හෝ 4මාරක්. ඉතින් පිටිපස කොටසට අපි ඩාට්ස් පොඩ්ඩක් දිගට තමයි දාගන්නේ ඉදිරිපසට වඩා. දැන් අපිට කරන්න තියෙනවා මේ අංශයේ ඉඳලා අඟල් 4යි 3ක් ඉහළට උස්සන එක. ඔන්න මම ඔයාලට දැන් මෙතනදී ඒක ඇඳගන්නේ කොහොමද කියලා දෙන්නම්. මෙන්න මෙතන ඉඳලා අඟල් 4න් 3ක් අපි ලකුණු කරගන්නවා. ඉතින් මම මේක නිල් පාට පෑනකින් තමයි මෙතන ලකුණු කරගන්න ඔයාලට වඩාත් පැහැදිලිව තේරුම් ගන්න අවශ්‍ය නිසා. ඊට පස්සේ අපි මේ විදිහට ෆ්‍රෙන්ච් කර්ව් එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට හරියට තියාගෙන මේක ලකුණු කරගන්න හැඩය. ඉතින් මම මෙතනදී පැටර්න් මාස්ටර් එකක් තමයි පාවිච්චි කරන්නේ. ඉතින් ඔයාලට ඒ වගේ දෙයක් නැහැ කියලා කරදර වෙන්න අවශ්‍ය නැහැ. තියෙන දේ පාවිච්චි කරලා මේ විදිහට ඔයාලගේ සාය නිර්මාණය කරගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා අපි මේ ඉදිරිපස කොටස නිර්මාණය කරගෙන ඉවරයි. මතක තියාගන්න මේ කොටස කපා ගන්නකොට මැද නැම්මක් ඇතිව ඔයාලා මේක කපා ගන්න ඕනේ. දැන් අපිට මේකට මෙහුම් වාසි තමා යොදා ගන්න අවශ්‍ය වෙන්නේ. මේ ඉහළට මං අඟල් භාගයක් යොදා ගන්නවා. සයිඩ් සීම් වලට මං අඟල් භාගයක් ගන්න. ඔයාලට පුළුවන් අඟල් 4න් 3ක් ඕ අඟලක් වුණත් සයිඩ් සීම් වලට පාවිච්චි කරන්න. මම මෙතනදී අඟල් භාගයක් තමයි ගන්නෙ. ඉතින් මං කලින් කිව්වා වගේ ඔයාලා මේක රෙද්ද මත තියලා කපා ගන්නව නම් මේ මෙහුම් වාසිත් එක්ක එකතු කරලම ඔයාලට මේක කපා ගන්න ඇඳ ගන්න පුළුවන්. ඉතින් මම මේ පතුරම විතරක් කියලා දෙන නිසා ඔයාලට වැඩිපුර අවබෝධයක් ලබා ගන්න අවශ්‍ය නිසා තමයි මම මේ විදිහට මෙහුම් වාසි වෙනම යොදාගන්නේ. මොකද මෙහුම් වාසි ඔයාලගේ කැමැත්ත පරිදි ඔයාලට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මං ඉදිරියේදී ඔයාලට මේක zipper එකක් දාලා කොහොමද පහසුවෙන් මහගන්නේ කියලා දෙන්න. ඉතින් මේ මූලික පතුරම ඔයාලට වෙනස් කරගන්න පුළුවන්. ඔයාලා කැමති පරිදි මේ පහළ වාටිය ඔයාලට තව පොඩ්ඩක් මෙතන නැරෝ කරගන්න පුළුවන්. අඟලක් මේ විදිහට ඔයාලා වම් අත පැත්තට ලකුණු කරලා මේක හැඩය මෙන්න මේ විදිහට නිර්මාණය කරගන්න පුළුවන්. පහලින් ටයිට් එකට හිටින්නට. ඉතින් මම මෙතනදී කෙලින් තමයි අඳින්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඒක ඔයාලගේ කැමැති පරිදි වෙනස් කරගන්න. ඉතින් මේ පතුරම උපයෝගී කරගෙන තමයි අපි පිටුපස කොටසත් නිර්මාණය කරගන්නේ. මෙතනදී ඔයාලට මම කලින් කිව්වා මැද නැම්මක් ඇතුව තමයි අපි ඉදිරිපස කොටස කපා ගන්න ඕනේ. ඉතින් මෙතනදී මම සෙන්ටර් ෆ්‍රන්ට් කියලා ලියා ගන්නවා. මේ මොකද ඉදිරිපස නිසා. දැන් මෙතනදී අපි මම මේ වැඩිපුර අරගෙන තියෙන මේ කොටස මේ විදිහට නමා ගන්න. ඒ වගේම අපි මෙහුම් වාසි සඳහා තිබ්බේ අඟල් භාගේ තියෙනවනේ ඉහළට ඉන කොටසට මම ඒකත් මේ විදිහට නමා ගත්තා. දැන් මම කොලයක් අරගෙන අඟල් 2ක් ලකුණු කරගන්නවා මගේ zipper එකට සීම allowance වලට. ඉතින් මේ විදිහට මම අඟල් 2ක් මම මේ විදිහට තියාගෙන මගේ සායේ මූලික හැඩය මේ විදිහට කඩිරි වලින් ලකුණු කරගන්නවා මුලින්. ඊට පස්සේ මට පුළුවන් මේක රූලක් පාවිච්චි කරලා පැහැදිලිව ඇඳ ගන්න. දැන් මේ පිටුපස කොටස තමයි අපි නිර්මාණය කරගන්න යන්නේ. ඉතින් මෙතනදී ඔයාලට පිටුපස්සේ විවරයක් වුණත් යන්න පුළුවන්. පහලට වෙන වෙනම ඩිසයින්ස් තියෙනවා ඔයාලට විවරය සඳහා. මම ඉදිරියේදී ඒ පිළිබඳව කියලා දෙන්නම්. දැන් මම මෙතනදී ඉදිරිපස වගේම ඩාට්ස් අතර පරතර ලකුණු කරලා පිටුපස ඩාට් එකේ උසට අඟල් 5ක් මේ විදිහට පහලට ලකුණු කරලා අඟල් භාගේ දෙපැත්තට ලකුණු කරනවා. සමහර වෙලාවට ඔයාලා පිටුපසට ඩාට්ස් දෙකක් දානවා නම් එතකොට ඉන සඳහා අඟල් 2ක් ගන්න. දැන් ඉදිරිපසට වගේම මම මෙතනදී අඟල් 4න් 3ක් මගේ අංශයෙන් ලකුණු කරලා අඟල් භාගයක් මගේ මැද නැම්මේ තියෙන තැනින්, ඒ කියන්නේ විවරයේ අපි zipper එක අල්ලගන්න තැනින් නැවත ගැඹුරු කරගත්තා. ඔයාලා දැක්ක එක. ඉතින් ඒ විදිහට තමයි අපි පිටුපස කොටස නිර්මාණය කරගන්නේ. දැන් මම ඉනටත් මෙහුම් වාසි මේ විදිහට අඟල් භාගයක් යොදා ගන්නවා.
දැන් අපි මේක කපලා ඉවත් කරගෙන අපි බලමු මේ සඳහා කොහොමද බෙල්ට් එක නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් බෙල්ට් එක නිර්මාණය කරගන්න ඇත්තරම ලේසි. හැබැයි ඔයාලා ඒක හරියට කරගන්න ඕන. මුලින්ම අපි කරන්න ඕනේ අපි මේ හදාගත්ත ඩාට්ස් තියෙනවනේ ඇඳගත්ත ඩාට්ස් ඒක නමා ගන්න ඕනේ. ඉතින් මුලින්ම මේ පතුරම අපි කපාගෙන අපි ගත්ත ඩාට්ස් ටික නමාගෙන ඊට පස්සේ වෙනම කොලයක් අරගෙන අපේ මේ ඉන හැඩය අපි ට්‍රේස් කරගන්නවා. නැත්තම් වටේම ඇඳගෙන ඊට පස්සේ ඔයාලට අපේ ඉන සඳහා බෙල්ට් එක සඳහා මං ගත්තේ උසට අඟල් 2.5 නම්. ඉතින් ඔයාලා මෙතන ඉඳලා මේ විදිහට වටේම ඉස්සරහා ඇඳගෙන එන්න ඕනේ. මෙන්න මේ විදිහට. ඉතින් මේ විදිහට ඔයාලා පිටුපස බෙල්ට් එක නිර්මාණය කරගන්නකොට අපි zip එක සඳහා ගත්තේ අඟල් 2ත් එකතු කරගන්න අමතක කරන්න එපා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් බෙල්ට් එකේ උස සඳහා අඟල් 2.5ක් හෝ 3ක් ගන්න. මොකද මේක ඉන උසට මහන මේ පෙන්සිල් ටයිට් ස්කර්ට් එකක් නිසා අපි මෙතනදී බෙල්ට් එක ගොඩක් පල්ලට තමයි ගන්නෙ. ඉතින් ඔයාලා මේ විදිහට අඟල් 2.5ක් බෙල්ට් එකේ පල්ලට අරගෙන මෙහුම් වාසි වලට අඟල් භාගේ දෙපැත්තට ලකුණු කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් බෙල්ට් එකේ සම්පූර්ණ උසට ඔයාලට අඟල් 3.5ම ගන්නත් පුළුවන්. රෙද්දෙන් මත තියලා කපා ගන්නව නම් අපි මෙතනදී සයිඩ් සීම් වලට අඟල් භාගයක් නැවත වැඩිපුර එකතු කරගන්නේ නැහැ. මොකද අපි මේ මූලික පතුරම උපයෝගී කරගෙන තමයි අපි මෙතනදී අපේ බෙල්ට් එක කපා ගත්තේ. ඉතින් ඔයාලට මේ විදිහට ඉදිරිපස කොටසේ ඩාට් මෙහෙම නමාගෙන මැද නැම්මක් ඇතිව මේ විදිහට බෙල්ට් එක කපා ගන්න ඕනේ. ඉතින් අපේ පිටුපස කොටස කපා ගත්තා වගේ අපේ ඉදිරිපස කොටසටත් බෙල්ට් එකේ උස සඳහා අඟල් 2.5ක් මම ගන්නවා. මෙහෙම් වාසි වලට ඉහළටත් පහළටත් අඟල් භාගේ ලකුණු කරගන්නවා. මතක තියාගන්න ඔයාලා මේක කපා ගන්නකොට ඉදිරිපස කපා ගන්නකොට මැද නැම්මක් ඇතිව කපා ගන්න. ඒ වගේම මේ වගේ රෙදි කොටස් දෙකක් අපිට අවශ්‍ය වෙනවා ලයිනින් වලටත් එක්කලා. පිටුපස කොටස කපා ගන්නකොට අපිට කොටස් 4ක් අවශ්‍ය වෙනවා. මොකද අපි විවරයක් තියලා කපා ගන්නවා zipper එක දාන්නත් අවශ්‍ය නිසා. ඉතින් මම මේක මහනකොට ඔයාලට වඩාත් අවබෝධ වෙයි. ඉතින් ඉදිරියේදී මම ඔයාලට මේක කොහොමද පහසුවෙන් මහගන්නේ කියලා දෙනවා. ඉතින් ඔයාලට පුළුවන් zipper එකක් මේකට පාවිච්චි කරන්න. ඉන්විසිබල් zipper එකක් තිබුණොත් තමයි වඩාත් ලස්සන. ඉතින් ඔයාලට මම දාලා තියෙනවා කොහොමද ඉන්විසිබල් zipper අල්ලගන්නේ කියලා. ඒ වගේම ඔයාලට මම මගේ උදව් නැති වුණත් මේ පෙන්සිල් ස්කර්ට් එක පහසුවෙන්ම මහගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේ සඳහා විවරයක් තියාගන්න අවශ්‍ය නම් අඟල් 8ක හෝ 9ක මේ විදිහට විවරයක් තියාගන්න පුළුවන්. ඉතින් මම මේක මහන වෙලාවට පිටිපස්සට ලස්සන ඩිසයින් එකක් යොදාගෙන කොහොමද මහගන්නේ කියලා දෙන්න. ඉතින් ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් දාන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලගේ වටිනා කමෙන්ට්ස් දාන්නත් අමතක කරන්න එපා. If you like my video, please don't forget to like and share with others. If you didn't subscribe to my channel yet, please don't forget to subscribe. ඉතින් නැවතත් හමු වෙමු. අයිබෝවන්.